හායි ළමයි, ඔන්න ඉතින් කාලයක් බලන් හිටපු පොඩි ගැජමැටික් එකක් ගන්නයි මං මේ අද ඇවිල්ලා ඉන්නේ. සර්ප්‍රයිස්! DJI Osmo Mobile 8 එක ගන්න තමයි මං අද ආවේ. අපි ගිහිල්ලා බලමු ඉතින් මේක අන්බොක්ස් කරලා මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මේක ගන්න ඉතින් මං කාලයක් බලන් හිටියා. Osmo Mobile 8 එක එනකම්ම මං පොඩ්ඩක් වේටින් ලිස්ට් එකේ හිටියා. මොකද 7P එක එච්චරම මට සෙට් උනේ නැහැ. හරි, දැන් ඇරලා බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මෙතනින් ඉස්සල්ලාම මේ ස්ටිකර් එක ගලවලා අපි පැත්තකට දාලා ඕපන් කරලා බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. මේකේ මේ පැකින් එක නම් ඇත්තටම හරි ලස්සනයි. ඔක්කොම ලස්සනට පැක් කරලා තිබ්බා. මේ තමයි ඉතින් කැටලොග් එක. මේ බොක්ස් එක ඇතුලේ තියෙන කේබල් දෙකක්, එකක් චාජින් කේබල් එක, අනිත් එක සෙන්සර් එකට එන කේබල් එක. මේ බෑග් එක ඇතුලේ තමයි ඉතින් ඒගොල්ලෝ ලස්සනට පැක් කරලා තියෙන්නේ ගිම්බල් එක. අපි එළියට අරගෙන බලමු. ෂා ග්‍රේ කලර් එක. මාරම ලස්සනයි ඒ ග්‍රේ කලර් එක නම්. මෙහෙම ඕපන් කරපු ගමන් ඒක ඔටෝමැටිකලි ඔන් වෙනවා ගිම්බල් එක. ඒගොල්ලෝ දීලා තියෙනවා අර ට්‍රැකින් සිස්ටම් එකත් එක්කම පොඩි ලයිට් එකක්. අපිට නයිට් ටයිම් එකේදී ෂූට් කරද්දී ඒක ගොඩක් වැදගත් වෙනවා. මේකට මේ ඒගොල්ලෝ ට්‍රයිපෝඩ් එකකුත් මේකටම දීලා තියෙනවා. මේක එක්ස්ටෙන්ඩ් කරන්න පුළුවන් සිස්ටම් එකකුත් තියෙනවා. ට්‍රයිපෝඩ් එක නම් ඇත්තටම මාරම මේ වටිනවා. මොකද මේ ඩෙස්ක් එකක් උඩ තියලා වුණත් අපිට තනියෙන් වුණත් ෂූට් කරගන්න පුළුවන්. හරි, ඉතින් මේක තමයි මගේ Osmo Mobile 8 එකේ ෂෝට් වීඩියෝ එක. ටටා බයි බයි..